කතා කරන්නේ 27 වෙනි question set එක. අපි කලින් කතා කරපු question set 15 ඉඳන්ම ඒ කියන්නේ 15 වෙනි question set එකේ ඉඳන්ම මේ වෙනකම් එන්නේ එකම scenario එකක්. එකම main question එකක්. මේ වීඩියෝ ඔයගොල්ලෝ කලින් බලලා නැත්තම් 15 වෙනි question set එකේ ඉඳන් ඕගොල්ලන්ට එන්න පුළුවන්. මොකද එතකොට මේ question set එකෙන් කරන්න යන දේ හොඳට තේරුම් ගන්න පුළුවන්. බේසික් එකේ ඉඳන්ම එන නිසා. හරි අපි දැන් මේ question set එකට යමු. මේකෙදි කියන්නේ what is the number of students studying in class 11A? මේකෙදි අහන්නේ 11A class එකේ ඉගෙන ගන්න ළමයින්ගේ ඒ කියන්නේ කී දෙනෙක් ඉන්නවද කියලා තමයි question එකෙන් අහන්නේ. අපිට මෙතනදී පාවිච්චි කරන්න පුළුවන් count එකක්. count එකක් කියන්නේ අපි data එකක් count එකක් විදිහට ගන්නවා. මම ඒ කෝඩ් එක type කරලා පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. අපි දැන් නම් ඒ කියන්නේ මේ ප්‍රශ්නේදී අහන්නේ කී දෙනෙක් ඉන්නවද කියලානේ. කී දෙනෙක් ඉන්නවා නම් ඒ ඉන්න ගාන හොයන්න අපිට count එකක් තමයි පාවිච්චි කරන්න වෙන්නේ. මෙතන අපි පාවිච්චි කරනවා count කියන keyword එක. අපිට count එකක් ගන්න පුළුවන් students ලගේ index number එකකින්. මේක වෙන data එකකින් ගන්න පුළුවන්. අපි නිකන් හිතමු student කෙනෙක්ගේ first name එකකින් count එකක් ගන්නවා. first name එකකින් count එකක් ගත්තොත් එකම නම තියෙන student දෙපා ඒ කියන්නේ students ලා දෙන්නෙක් හිටියොත් first name එක නම තියෙන එතකොට ඒ count එක හරියට ගන්න බැරි වෙනවා. මෙන්න මේ index number එක විතරයි අපිට මේ unique detail එකක් විතර ගන්න පුළුවන්. ඒ හින්දා අපි count එකක් ගද්දි සාමාන්‍යයෙන් මේ index number එක පාවිච්චි කරනවා. අපි දැන් වෙන database එකකදී මෙහෙම count එකක් ගන්න ඕන වුණත් ඒ table එකක අපිට count එක ගන්න ඕන table එකක තියෙන uniqueම data එක අරන් තමයි මේ count එක ගන්නෙ. හරි අපි දැන් බලමු කොහොමද මේක කරන්නේ කියලා. දැන් සාමාන්‍ය විදිහටම අපේ students ලා ටික ඒ කියන්නේ 11A class එකේ ඉන්න students ලා ටික අල්ලගත්තා නම් අපිට ඉබේටම දැන් මෙතන count එක එනවා. අපි count කියන keyword එක දීලා තියෙන නිසා. අපි කරලා බලමු. අපිට මෙතනදී තව table එකක් ඕන වෙනවා class table එක. මොකද මෙතන 11A කියලා class එකක් අපිට කෙලින්ම ගන්න බෑ. student table එකේ තියෙන්නේ class ID එකක් නිසා. මම මෙතෙන්ට join කරගන්නවා class table එක. දැන් අපිට පුළුවන් අපිට ඕනේ condition ටික දෙන්න. මෙතන මට ඕන condition එක condition එකයි තියෙන්නේ class name එක 11A වෙන්න ඕනේ. මේක අපි execute කරලා බලමු අපිට ඕන data එක එයිද කියලා. count එක 4ක් ඇවිත් තියෙනවා. ඒ කියන්නේ index number count එක 4යි. ඒ කියන්නේ students ලාත් 4 දෙනෙක්. අපි බලමු මේක 4 දෙනෙක්ද කියලා. අපේ table එකේ විදිහට 11A students ලා 4 දෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ අපිට මේ count එක මෙතන හරියට ඇවිත් තියෙනවා. ඊළඟ question එකෙන් අපි බලමු මොකද කරන්නේ කියලා. මෙතනදී කියන්නේ find the number of students who scored between 40 and 90 marks in all subjects in the first term examination. Number of data records. මෙතනදී අපිට හොයන්න කියලා තියෙන්නේ මේ data records වල count එකක්. මම ඒක question එකේදී discuss කරන්නම් කොහොමද කරන්නේ කියලා. ඒ කියන්නේ මේ brackets ඇතුලේ දීලා තියෙන එක ඇයි දීලා තියෙන්නේ කියලා මම ඇතුලේදී කියන්නම්. මෙතනදී කියන්නේ ලකුණු 40ක් 90ක් අතර. ඒ කියන්නේ all subject එකක් specify කරන්න නැතුව 40ක් 90ක් අතර ලකුණු තියෙන
ස්ටුඩන්ට්ස් ලගේ කවුන්ට් එකක් ගන්න කියලා කියන්නේ. හරි අපි ඒක බලමු කොහොමද කරන්නේ කියලා. මම මෙතන මේ ඉන්ඩෙක්ස් නම්බර් එක වෙනුවට ඊට කලින් ස්ටුඩන්ට් කියලා දාගන්නවා. මෙහෙම දාගත්තම අපිට ආයෙ වෙනම මේ ස්ටුඩන්ට් ටේබල් එක කනෙක්ට් කරගන්න ඕනේ නැහැ. මෙතනදී අපි කෙලින්ම ඉන්ඩෙක්ස් නම්බර් එක ස්ටුඩන්ට් කියලා දෙන්නේ නැතුව කියන්නේ මෙතන දැන් from එකක් දාලා මෙහෙම ස්ටුඩන්ට් ටේබල් එක මෙතෙන්ට දෙන්නේ නැතුව කෙලින්ම අපිට පුළුවන් ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකම පාවිච්චි කරන්න. ඊට පස්සේ අපිට ජොයින් කරගන්න පුළුවන් එක්සෑම් ටර්ම් ටේබල් එක. එක්සෑම් ටර්ම් ටේබල් එක අපි එකට ජොයින් කරගමු. අපිට ජොයින් කරගන්න තියෙන මෙච්චරයි. දැන් අපි කන්ඩිෂන් ටික දෙමු. කන්ඩිෂන් වෙන්න ඕන ටර්ම් එක ෆස්ට් ටර්ම් එක වෙන්න ඕන. කියන්නේ ටර්ම් නේම් එක අපි දෙමු ෆස්ට් ටර්ම් කියලා. and අපි ආයෙ දෙන්න ඕන මාක් වල අපි මෙතනදී අහන්නේ ක්වෙස්චන් එකේ තියෙන ලකුණු 40ත් 90ත් අතර නිසා අපි ඒක දෙන්න ඕන මාක් එක වෙන්න ඕන between 40 and 90. එක්සිකියුට් කරලා බලමු මොකද වෙන්නේ කියලා. හරි මෙතනදී ඇවිත් තියෙනවා කවුන්ට් එක 19ක්. මෙන්න මේ 19 කියන කවුන්ට් එක තමයි number of data records. ඒ කියන්නේ මෙතනදී data records 19ක් ඇවිත් තියෙනවා කියන්නේ අපිට කොහොමත් ස්ටුඩන්ට්ස්ලා 19 දෙනෙක් අපේ ටේබල් එකේ නැහැ. අපිට ඉන්නේ ස්ටුඩන්ට්ස්ලා 8 දෙනයි. මේ ස්ටුඩන්ට්ස්ලා 8 දෙනා රිපීට් වෙලා ඒ කියන්නේ එක ස්ටුඩන්ට් කෙනෙක් ලකුණු 40ත් 90ත් අතර ගත්ත අවස්ථා මෙතන ගොඩක් තියෙනවා. ඒ කියන්නේ අපි අරන් බලමු ෆස්ට් ටර්ම් එකේ දැන් මේ සඳුන් විජේරත්න කියන ස්ටුඩන්ට් මැතමැටික්ස් වලටත් 50ක් අරන් තියෙනවා. එතකොට සයන්ස් වලට 85යි සිංහල වලට 78යි 0.6. ඒ කියන්නේ ඒ ස්ටුඩන්ට් සඳුන් කියන ස්ටුඩන්ට් මෙතන 3 පාරක් ඩුප්ලිකේට් වෙලා තියෙනවා. මොකද ඒ ස්ටුඩන්ට් ලකුණු අර 40ත් 90ත් අතර මෙතන 3ක් තියෙනවා. ඒ වගේ අනිත් ස්ටුඩන්ට්ලත් මෙතන රිපීට් වෙලා තමයි මෙන්න මේ ස්ටුඩන්ට් කවුන්ට් එක 19ක් කියලා වෙත් තියෙන්නේ. ඒ 19යි කියන කවුන්ට් එක තමයි මෙන්න මෙතන number of data records කියන්නේ. දැන් මේ number of data records කියන එක නැතුව 40ත් 90ත් අතර ගත්ත ස්ටුඩන්ට්ස්ලා ගාන හොයන්න කිව්වොත් අපිට මෙතනදී පාවිච්චි කරන්න පුළුවන් distinct කියලා කීවර්ඩ් එකක්. මේ ඒ distinct කියන කීවර්ඩ් එක මෙන්න මෙහෙමයි එකන්නේ. මෙන්න ඔය කීවර්ඩ් එක දැම්මම මම පෙන්නන්නම් මෙන්න ස්ටුඩන්ට්ස්ලා 8 දෙනෙක් කියලා කියනවා. ඒ කියන්නේ හරියටම ස්ටුඩන්ට්ස්ලා 8 දෙනා ඉවිත් තියෙනවා. මොකද මෙතන ස්ටුඩන්ට්ස්ලා 8 දෙනාම ෆස්ට් ටර්ම් එකේ මොකක් හරි සබ්ජෙක්ට් එකකට 40ත් 90ත් අතර අරන් තියෙන නිසා අපි කතා කරොත් මේ distinct කියන කීවර්ඩ් එකෙන් වෙන්නේ අපි කලින් query එකකින් execute වෙච්ච විදිහට duplicate වෙන records නවතිනවා. ඒ කියන්නේ record duplicate වෙන එක නවතිනවා මෙන්න මේ distinct කියන keyword එක පාවිච්චි කරාම.
මම යන්නම් ඊළඟ ක්වෙස්චන් එකට. ඊළඟ ක්වෙස්චන් එක කියන්නේ what is the number of students appearing in the subject of science in the second term examination out of the students studying in all classes in grade 11. ඒ කියන්නේ grade 11 වල study කරන ස්ටඩන්ස් ලගේ කවුන්ට් එකයි සකන් ටර්ම් එකේදී සයින්ස් කියන සබ්ජෙක්් එකට සයින්ස් සබ්ජෙක්් එක සයින් සබ්ජෙක්් එක්සෑම් එක ලියපු ස්ටඩන්ස් ලයි වෙන වෙනම යන්න කියනවා. අපිට දැක්කම හිතන්න පුළුවන් මෙතන ස්ටඩන්ස් ලාට දෙන යට දෙනාම ලිව්ව කියලා. ඒ වුණාට මෙතනදී අපිට පළවෙනි ක්වෙස්චන් සෙට් වල ඒ කියන්නේ අපිට මට මතක විදිහට 20 වෙනි ක්වෙස්චන් සෙට් එකේදී හෝ 19 වෙනි කියනවා අපේ මෙතන හිටපු අපි මෙතනට තව දෙන්නෙක් මේ ස්ටුඩන්ට්ස්ලා දෙන්නෙක් අලුතෙන් ආවනේ එන්නේ ආපු තව ස්ටුඩන්ට් කෙනෙක් සෙකන්ඩ් ටර්ම් එකට කලින් ඉස්කෝලෙන් අයින් වෙලා තිබ්බා. අන්නේ අයින් වෙච්ච හින්දා ඒ ස්ටුඩන්ට්ට සෙකන්ඩ් ටර්ම් එකේ එක්සෑම් එක ලියන්න බැරි වෙලා තියෙනවා. ඒ හින්දා ඔතන වෙන්නේ මෙතන ස්ටුඩන්ට් කවුන්ට් එක සහ සයන්ස් සබ්ජෙක්ට් එකට හිටපු කවුන්ට් එක අතර වෙනසක් තියෙනවා. අපි බලමු කොහොමද ඒ කවුන්ට් එක හොයාගන්නේ කියලා. මෙතනදී අපිට අලුත් කීවර්ඩ් එකක් පාවිච්චි කරන්න තියෙනවා. කේස් වෙන් කියන කීවර්ඩ් එක. ඒක සාමාන්‍යයෙන් අපි අපිට JavaScript වල පාවිච්චි කරන if එක වගේ ඒකෙන් වෙන වැඩේම තමයි මෙතනත් වෙන්නේ. කොහොමද වෙන්නේ කියලා බලමු. ටයිප් කරලා select අපිට කවුන්ට් එකක් ගන්න ඕන. අපි මේ කවුන්ට් එක ඇතුළට දානවා මම කිව්වා case when කියන keyword එක. ඊට පස්සේ අපි දෙනවා subject name එක. subject name එක වෙන්න ඕන science. මේ case when කියන keyword එකත් එක්ක අපි තව එකක් පාවිච්චි කරනවා then කියන word එක. ඊට පස්සේ තමයි අපි බලන්නේ ස්ටුඩන්ට්ස් ලගේ අපි කවුන්ට් එක ගන්න ඕන කොලම් එක මොකක්ද කියලා. අපි කලින් වගේම ඉන්ඩෙක්ස් නම්බර් එක දෙමු. ඊට පස්සේ මේ බ්‍රැකට් එක ඇතුළට අපි n කියන කීවර්ඩ් එකක් දෙන්න ඕන. ඊට පස්සේ බ්‍රැකට් එකෙන් එළියට ගියාම මේ විදිහට as එකක් ටයිප් කරලා අපි දෙන්න ඕන science students කියලා. අපි මෙතන science students කියලා දුන්නේ අපිට හොයන්න කියලා තිබ්බ science subject එක අර ලියපු students ලව ගන්න පුළුවන් විදිහට තමයි මේක දෙන්නේ. science students ලගේ අපි යටින් ඊට පස්සේ ආයේ තව count එකක් ගන්නවා. මේ count එකට අපි දානවා distinct කියන keyword එක. මෙතනින් මේ all students කියන එකෙන් තමයි ස්ටුඩන්ට්ස් ලගේ ඔක්කොම කවුන්ට් එක ගන්නෙ. දැන් අපිට තියෙන සාමාන්‍ය විදිහටම අපි අර කලින් කරපු විදිහට ස්ටුඩන්ට්ස් ලගේ ස්ටුඩන්ට්ස්ලා ටික අල්ල ගන්න විදිහට ටේබල් ටික කනෙක්ට් කරගෙන අපේ කන්ඩිෂන් ටික දෙන්න.
හරි අපිට මේ විදිහට මෙතනදී රිසල්ට් එකක් ඇවිත් තියෙනවා ස්ටුඩන්ට් කවුන්ට් එකක්. හරි ඊළඟ ක්වෙස්චන් එක අපිට කියන්නේ find the following details of 11th class students who scored more than 60 marks in mathematics in the second term examination. ඒ කියන්නේ second term එකට mathematics subject එකට ලකුණු 60ට වඩා ගත්ත 11th class එකේ students ලගේ මෙන්න මේ කියන details ටික හොයන්න කියලා කියන්නේ. අපි දැන් අපි query එකක් type කරලා බලමු කොහොමද මේක කරන්නේ කියලා. මේකත් අපි අර සාමාන්‍ය විදිහට මෙතන අලුත් කිසිම දෙයක් නැහැ. අපි කලින් කතා කරපු දේවල් වලින්ම තමයි මේ query එකත් type කරන්න තියෙන්නේ. අපිට මෙතනදී තියෙන එකම අලුත් දේ තමයි මේ මාර්ක් එක more than 60 කියන එක. අපි more than 60 කියන එක මෙන්න මේ විදිහට more than මාර්ක් එක දාලා අපේ මාර්ක් එක 60 කියලා දෙනවා. එක්සිකියුට් කරලා බලමු. ස්ටුඩන්ට්ස් වලින් මේක ඇවිත් තියෙනවා. අපි ඊළඟ ක්වෙස්චන් එකට යමු. මේකෙදි කියන්නේ find the number of students in class 11 who scored more than 60 marks in the science subject in the second term examination. second term examination එකට science වලට ලකුණු 60ට වඩා ගත්ත 11 students ලා හොයන්න තියෙනවා. මේ query එකම තමයි මෙතෙන්දි පාවිච්චි වෙන්නේ. count එකක් ඕන. අපි ඉස්සෙල්ලා මාරු කරගන්න ඕන ටික මෙතනින් කරගමු. සබ්ජෙක්ට් එක වෙන්න ඕන සයන්ස්. සබ්ජෙක්ට් එක සයන්ස්, ක්ලාස් එක 11යි, ටර්ම් එක සෙකන්ඩ් ටර්ම්, මාර්ක් එකත් 60ට වැඩි වෙන්න ඕන. මෙතන අපිට කවුන්ට් එකක් ඕන වෙනවා. කවුන්ට් එකක් ගමු. කවුන්ට් එක ගමු. ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නම්බර් එකෙන් අපි බලමු මේක එක්සිකියුට් කරලා. කවුන්ට් එක 3ක් ඇවිත් තියෙනවා. ඒ කියන්නේ second term එකේ science වලට ලකුණු 60ට වඩා ගත්ත ස්ටුඩන්ට්ස් ලා 3 දෙනෙක් ඉන්නවා මෙන්න මේ කියන 11 ක්ලාස් එකේ. මේ විදිහට අපේ 27 වෙනි question set එකත් ඉවර වෙනවා. අපි ඊළඟට අපේ 28 වෙනි question set එකෙන් හම්බෙමු.